අයිබෝන් කියලා පිළිගන්නවා රෝටච් YouTube channel එකට. මම අද ඔයගලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද TV series එක movie එක ලේසියෙන්ම download කරන්න කියලා. මුලින්ම ඔයගලන්ට පේනවා මෙතන සුදු පාටයි හළු පාටයි app දෙකක් තියෙනවා. movie download කියලා. ඒ දෙකෙන් ඔයගලන්ට කැමති එක download කරන්න පුළුවන්. පළල description එකේ link එක දාලා තියෙන්නම්. ඒකෙන් download කරගන්න. තව එහා පැත්තේ තියෙන පේනවා ඔයගලන්ට fruit කියලා. ඒක download කරගන්න ඕනේ. මේ තියෙන්නේ ඒකත් අපි download කරගන්න ඕනේ. දැන් කොහොමද download කරන්න කියලා බලමු. මුලින්ම movie download එක open කරගන්නවා. open කරගත්ත පස්සේ ඔයගලන්ට පේනවා ඉතින් එක එක movies අවුරුදු Mortal Kombat, Godzilla vs Kong, ගොඩ films තියෙනවා. ඊට පස්සේ මේ ඉරි තුනක් තියෙනවානේ. ඒ ඉරි තුනට click කරපුවාම TV show එකක් තියෙනවා. TV show එකට ගියාම ගියාට පස්සේ එතන categories වලට තියෙනවා films TV series. ඒ TV series තියෙනවා Falcon and Winter Soldier, The Flash වගේ ගොඩක් ජනප්‍රිය තියෙනවා. අපි ඒක උඩ ක්ලික් කරමු. ක්ලික් කරලා ඔයගලන්ට වෙනවා මේ පැත්තෙන් තියෙනවා download button එක. ඒ download button එක ක්ලික් කරමු. download button ක්ලික් කරනවා line torrent කෙනකින් තමයි ඔයගොල්ලෝ යන්න ඕනේ. line torrent එකට ගියා. ඊට පස්සේ තියෙනවා මේක episode.com එකෙන් තියෙනවා episode 6ම. එයා උඩ ඉන්න අපි එකක් තෝරගමු. මම මෙතන තෝරනවා Falcon and Winter Soldier episode 6 ආයෙත් උඩ ක්ලික් කරනවා. ක්ලික් කරලා පස්සේ තියෙන fruit කියලා මේක. ඒක තමයි අපි download කරගත්තේ. ඒක උඩ ක්ලික් කරනවා. ක්ලික් කරලා පස්සේ පේනවා ඔයගොල්ලන්ට මේ කෙරෝලෙන් දාන්න ලකුණ. ඒ දාන්න ලකුණ උඩ ක්ලික් කරන්න. ක්ලික් කරලා පස්සේ දැන් මෙතන මේ download වෙනවා. ඔන්න පේනවා ඉතින් මම මේ උඩ දාලා තියෙන අර Mortal Kombat film එක. ඒක download කරගමු. උඩ කරන්න ඕනේ. දැන් Mortal Kombat එක අපි download කරගන්නවා. ඒ වගේම තමයි මේකත් download කරගන්නේ. ඔය වගේ ගොඩක් films මේකෙන් download කරගන්න පුළුවන්. ඔයගලන්ට පේනවා මේකෙන් තියෙන විනාඩි 10කින් විතර ඔයාලට GB ගණනක් වුණා film ලේසියෙන් download කරගන්න පුළුවන්. හරි මම මේ ගෙනව මේ වීඩියෝ එකේ print එක දෙයක් සුද්ධ වුණා නම් මම මේ පළවෙනි රතු බට subscribe button එක click කරන්න.